ආයිබෝවන් අද මම ඔබට තොරතුරු රැගෙන ඉන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රධාන හින්දු කෝවිලක් වන නල්ලූර් කන්දස්සාමි කෝවිල ගැන සම්පූර්ණ විස්තර. ඉතින් මම අද මේ කියන්නට යන නල්ලූර් කන්දස්වාමි කෝවිල පිහිටා තිබෙන්නේ ශ්‍රී ලංකාවේ උතුරු පළාතේ යාපනය දිස්ත්‍රික්කයේ. මෙම කෝවිලේ ප්‍රධාන දෙවියන් වන්නේ මුරුගන් දෙවියන්ය. මුල්ම කන්දස්සාමි කෝවිල ආරම්භ කර ඇත්තේ 1948 දී. පසුව 13 වන සියවසේදී යාපනය කාලිංග මාග රජතුමාගේ ඇමතිවරයෙකු වූ භුවනෙකබාහු විසින් මෙය සංවර්ධනය කර ඇත. තුන්වන නල්ලූර් කෝවිල ඉදිකිරීම හා අලුත්තඩියාව සිදු කර ඇත්තේ යාපනයේ පාලනය කළ සපුමල් කුමාරයා බවයි පවසන්නේ. වර්තමානයේ මුල්ම නල්ලූර් කෝවිල තිබූ ස්ථානයේ පෘතුගීසින් ඉදිකරන ලද පල්ලි දක්නට ලැබෙනවා. උස්බිත්ති සහිත පැරණි කන්දස්සාමි කෝවිල ආරක්ෂක බලකොටුවක්ද විය. කිස්තුන් වර්ෂ 1624 දී පෘතුගීසි කතෝලික යටත් විජිත ඔලිවර් විසින් තුන්වන නල්ලූර් කෝවිල විනාශ කර ඇත. ලන්දේසි යටත් විජිතයුගයේදී Don Juan Raganatha Mapana Mudaliyar විසින් හතරවන එනම් වත්මන් කෝවිල කිස්තුන් වර්ෂ 1734 දී ඉදිකර ඇත. ආරම්භයේදී කෝවිල ඉදිකර ඇත්තේ ගඩොල් සහ ගල් වලිනි. එහි වහලයට පොල් අතු භාවිතා කර ඇත. මුලින්ම තිබී ඇත්තේ කුඩා ශාලා දෙකක් පමණයි. අතීතයේ සියවස් ගණනාවක් පුරා කෝවිලේ පරිපාලන කටයුතු භාරව කටයුතු කරන ලද්දේ රාගනාත මාපාන මුදලියර්ගෙන් පැවතෙන්නන් විසිනි. මෙම කෝවිලේ ස්වර්ණමය යුගය වන්නේ 1890 වර්ෂයේ. එහිදී මෙම කෝවිල පාලනය කරන ලද්දේ ආරුමුගන් මාපාන මුදලියර් විසිනි. ඔහු විසින් පළමු බලයකුළුණ 1899 දී ඉදිකර ඇත. පසුව කෝවිල් සංකීර්ණය නැවත ගොඩනගමින් ඒ රට තුළ විශාලතම හින්දු කෝවිල් සංකීර්ණය බවට පත් කර ඇත. වාර්ෂික චාරිත්‍රයක් වන තිරප්පනී ඔහු විසින් හඳුන්වා දෙන ලදී. මෙම කෝවිලේ ප්‍රධාන දොරටුව නැගෙනහිර දෙසට මුහුණලා ඇත. එහි ඇති කැටයම් දවිඩ ගොහි නිර්මාණ ශිල්පය අනුව ඉදිකර ඇත. කෝවිලට දකුණු පසින් ශුද්ධ වූ පොකුණ හා තන්ද යුද්ධපාණී සිද්ධාන්තයක් දක්නට ලැබේ. උතුරු දෙසින් පුන්නකෝට්ටම් ශුද්ධ උයන පිහිටා ඇත. මෙහි 2011 අගෝස්තු මාසයේ ෂණ්මුග රාජා ගෝපුර නමින් මහල් තිත්තයකින් යුත් ස්වර්ණ වාසල් නම් ඇතුළුවීම දොරටුවක් සහිතව ඉදිකර ඇත. කෝවිලට ඇතුළුවීම සඳහා උතුරු දෙසින් නව දොරටුවක් ලෙස තවත් නවරාජා ගෝපුරක් විවෘත කර ඇත. මෙම උතුරු ගෝපුර අද වන විට දිවයිනේ ඇති විශාලතම ගෝපුර ලෙස වාර්තා වී ඇත. මෙම කෝවිලේ වසරකට වරක් පැවැත්වෙන උත්සව ආරම්භ වන්නේ කරෝසියටෝරම් උත්සවයක් සමගයි. එය විවිධ යාග හා පූජාවලින් සමන්විත දින 25ක කාලයක් පුරා පවත්වනු ලබන උත්සවයකි. නිරුවිලාතෝර් උත්සවය වඩා ජනප්‍රිය වූ ඉතා වර්ණවත් උත්සවයක් වන අතර එය පෙරවරු 6:15ට ආරම්භ කරයි. එහිදී අලංකාර ලෙස සරසා ඇති ෂණ්මුගන් දෙවියන්ව රිදියෙන් කරන ලද සම්මාසනම්
ආසනයක් මත තබා රැගෙන යයි. මෙම දෙවියන් රැගත් රථය කෝවිල වටා ඇති වීදි දිගේ ගමන් කරයි. මෙම රථය කඹ යොදා ගනිමින් අදිනු ලබන්නේ දුප්පත් පොහොසත් ද්‍රවිඩ බැතිමතුන් දහස් ගණනක් විසිනි.